ඉතින් සුබ දවසක් කියලා යාළුව හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා අපේ රජයේ රැකියාවල YouTube channel එකට. ඉතින් තවම channel එක subscribe කරලා නැත්නම් දැන් මම subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. එතකොට video එකක් දාපු ගමන්ම ඔයාලට notifications එනවා. අද මම ඔයාලට කියන්න හදන්නේ කැනඩාවේ farm worker කියන vacancy එකක් ගැන. ඉතින් ඔයාලට මේ වගේ ගොඩක් විදේශ රැකියාවන් වගේම රජයේ රැකියාවන් දැනගන්න පුළුවන්. දැන් මම ලොකු ලොක්කා කියලා search කරන් Play Store එකට ගිහිල්ලා ලොකු ලොක්කා app එකේ link එක අපේ video එකේ description වලත් දාලා තියෙනවා. ඉතින් link එකනොත් යන්න පුළුවන්. නැත්තම් Play Store එකේ search කරන් ලොකු ලොක්කා කියලා. ඔයත් පෙම්වතියක් පෙම්වතෙක් සොයනවද? එහෙමත් නැතිනම් හොඳ මිතුරියක් මිතුරෙක් සොයනවද? එහෙනම් දැන්ම පහත සඳහන් ලින්ක් එකෙන් පිවිසෙන්න. එතකොට ඔයාලට මේ වගේ විදේශ රැකියාවන් හැම එකකටම එයා ඒ අදාළ කම්පැනි එකටම ඔයාලට ඔන්ලයින් CV එක ඔයාලගේ යවන්න පුළුවන්. ඉතින් කිසිම මුදලක් අය වෙන්නේ නැහැ. ඔයාලට තියෙන්නේ ඔන්ලයින් ගිහිල්ලා ඒ මේ අදාළ කම්පැනි එකට යවන්න ඔයාලගේ CV එක. ඉතින් ඒ හැම විස්තරම ලොකු ලොක්ක ඇප් එකේ තියෙනවා. ඇප් එකට ගිහිල්ලා මේ ජොබ් වේකන්සි එක සර්ච් කරන්න. එතකොට ඔයාලට ඒ විස්තර දැනගන්න පුළුවන්. ඕකේ, අද මම ඔයාලට කියන්න හදන්නේ ෆාම් වර්කර් කියන ඒ කියන්නේ ඔයාලට ගොවිපලක වැඩ කිරීමක් ගැන තමයි කැනඩාවේ ජොබ් වේකන්සි එකක් ගැන කියන්න යන්නේ. ලොකේෂන් එක තියෙන්නේ චිලිවැක් BC කියලා තමයි ඇඩ්‍රස් එක තියෙන්නේ. ඉතින් සැලරි එක ඔයාලට දෙනවා සැලරි එක පැයකට ඩොලර 18ක්. අපි ලංකාවේ විදියට ඩොලර රේට් එකත් එක්ක ගත්තාම ඔයාලට සාමාන්‍යයෙන් පැයකට රුපියල් 5760ක් වගේ හම්බෙනවා. ඔයාලට සතියකට වර්ක් කරන්න පුළුවන් පැය 40ක්. එතකොට මාසෙකට බැලුවොත් ඔයාලට 921600ක් වගේ මුදලක් ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ 109ක් කියලා හිතන්නකෝ. 109කට ආසන්න මුදලක් ඔයාලට හොයන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් ඇප්ලයි කරන්න. මොකද ඔයාලට ඇප්ලයි කරන්න කිසිම මුදලක් අය වෙන්නේ නැහැ. ඔයාලා හොඳට ප්‍රොෆෙෂනල් විදිහට හදාගත්ත CV එකක් ඔයාලට මේ අදාළ වෙබ්සයිට් එකට ගිහිල්ලා පළ කරන්න විතරයි තියෙන්නේ. ඉතින් ඔයාලට එතකොට අනිවාර්යෙන් චාන්ස් එකක් ලැබුණොත් ඒක ඔයාලට ලොකු අවස්ථාවක්. මොකද කැනඩාව කියන්නේ ලෝකයේ තියෙන සංවර්ධිතම ගොඩක් දියුණු රටක්. ඉතින් පර්මනට් එම්ප්ලොයර්ස්ලා විදිහට තමයි ඔයාලව බඳවා ගැනීම කරන්නේ. ඉතින් ෆුල් ටයිම් වර්ක් කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලගේ ලැංග්වේජ් එක, ඒ කියන්නේ ඔයාලගේ භාෂාව ඉල්ලලා තියෙන ඉංග්‍රීසි භාෂාව. ඉතින් සාමාන්‍යයෙන් පුළුවන් කෙනෙක් වුණත් කමක් නැහැ ඇප්ලයි කරන්න. මොකද ඒ කියන්නේ නිකම්මඩ හරි ඔයාලට චාන්ස් එකක් ලැබුණොත් ඔයාලගේ ක්වොලිෆිකේෂන්ස් අනිවාර්ය, ඒ කියන්නේ මේ වේකන්සිස් වලට සමහර ඒවට ක්වොලිෆිකේෂන්ස් ඉල්ලනවා, සමහර ඒවට ඉල්ලන්නේ නැහැ. ඉතින් එඩ්යුකේෂන් ක්වොලිෆිකේෂන් එකක් ඔයාලට නැති වුණත් ඇප්ලයි කරන්න. ඒ වගේම ඔයාලට තියෙනවා නම් ඒත් ඕගොල්ලෝ ඇප්ලයි කරන්න. ඉතින් එතකොට ඔයාලට ජොබ් එක ලැබෙන්න තියෙන චාන්ස් එක වැඩි. ඉතින් එක්ස්පීරියන්ස් එකත් එක්ස්පීරියන්ස් ඇන් ඇසෙස්ට් කියලා තියෙන. ඉතින් ඔයාලට එක්ස්පීරියන්ස් තියෙනවා නම් ඒක ඇඩඩ් ඇඩ්වාන්ටේජ් එකක්. ඉතින් ඒ නිසා තියෙනවා නම් ඇප්ලයි කරන්න. ඒත් නැති වුණත් ඔයාලා දුක් වෙන්න එපා. ඔයාලා අනිවාර්යෙන් ඇප්ලයි කරන්න. ඔයාලට චාන්ස් එකක් ලැබෙන්න පුළුවන්. මොකද හැම දෙයක්ම අපේ ලක්කේ අනුව තමයි අපිට ලැබෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ට්‍රයි කරන්න. ඔයාලගේ රෙස්පොන්සිබිලිටීස්, ඒ කියන්නේ ඔයාලට කරන්න තියෙන වගකීම් තමයි ෆර්ටිලයිස් ඇන් ස්ප්‍රේ ක්‍රොප්ස්, ඒ වගේම හාර්වෙස්ට් ක්‍රොප්ස්, ඒ කියන්නේ ඊට අමතරව ඔයාට ලෝඩ් අන්ලෝඩ් ඇන් ට්‍රාන්ස්ෆර් ක්‍රේට්ස් සප්ලයිස්. ඉතින් ඔයාලට තියෙන්නේ මේ වගේ ආහාර අමුද්‍රව්‍ය පැකට් කරන්න, ඒ වගේම වෙළඳපොළට සූදානම් කරන්න. ඒ කියන්නේ වෙළඳපොළට අපි දානකොට පැක් කරලා ඒවා ලේබල් කරලා එහෙම දාන්න තියෙනවනේ, ඒ විදිහට හදන්න. ඊට අමතරව ඔයා වැඩ කරන ඔයාගේ කම්පැනි එක, ඒ කියන්නේ ඔයාගේ වැඩබිම ගොවිපල ඔයාට පිරිසිදු කරගෙන පිළිවෙලට තියාගෙන ඒ විදිහට තමයි ඉතින් කරන්න තියෙන්නේ. ක්ලීන් වර්ක් ඒරියා, ටයිප් ඔෆ් ප්‍රඩක්ට්, ඔයාට මේ කියන්නේ ගොඩක්ම මේ කම්පැනිකේ තියෙන මෂ්රූම්ස්, ඒ කියන්නේ හතු තමයි ඔයාට පැකට් කරන්න තියෙන්නේ. ඉතින් එහෙම ලොකු අමාරුවක් නෑ. මොකද ගොඩක් ඒව යාන්ත්‍රිකව තමයි වෙන්නේ. ඉතින් ඔයාලට පොඩි පොඩි දේවල් වලට තමයි මේක හෙල්ප් කරන්න තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන් ඇප්ලයි කරන කම්පැනිකේ ඊමේල් එක තියෙනවා, ප්‍රයිවට් ඊමේල් එක යාලගේ රටේ. ඉතින් ඒ ඊමේල් එක ලොකු ලොක් ඇප් එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් ඇප්ලයි කරන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එකට ලයික් කරන්න, ඉතින් අනිවාර්යයෙන්ම ෂෙයාර් කරන්න. එතකොට රජයේ රැකියාවක් වෙනවාගේ අඳුරන කවුරු හරි ඉන්නවා නම් ඒ අයටත් මේක ගොඩක් වැදගත් වෙයි. ඒ වගේම විදේශගත වෙන ඉන්න කෙනෙක්ටත් ගොඩක් වැදගත් මේ වීඩියෝ මේ YouTube channel එක. ඉතින් ලොකු ලොක් ඇප් එකේ අනිවාර්යයෙන්ම ලොකු ලොක් ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න. මම මේ ගේන වීඩියෝස් වලට වඩා ඔයාලට ගොඩාක් වේකන්සීස් බලන්න පුළුවන් ලොකු ලොක් ඇප් එක හරහා.
ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන එනකන් ඔයාලා හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න ඔයාලගේ යහපත් බලාපොරොත්තු ඒ විදිහටම ඉෂ්ට වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක්.